මේ කතාව අපට වාර්තා වුණේ ඇල්පිටිය ප්‍රදේශයෙන් මංගල උත්සවයකට සහභාගී වන අයුරින් හොඳට ඇඳ පළඳගෙන නගරයක තිබූ පෝස්ටර් ගැලවීමට එක්තරා තරුණ පිරිසකට සිදු වූ සිදුවීමක් අපට මෙලෙස වාර්තා වුණා වාර්තා වන පරිදි සිද්ධිය සැකවින් මෙසේයි එක්තරා ගමක තරුණ පිරිසක් පසුගිය ජනාධිපතිවරණයේදී එම දිස්ත්‍රික්කයේ සිටි ප්‍රධාන දේශපාලන බලවතා හා එක්ව ඔහුට සහයෝගය දක්වමින් මැතිවරණ කටයුතු සිදු කළා මේ නිසා එම දේශපාලඥයා හා එම තරුණ පිරිස අතර ලොකු බැඳීමක්ද ඇති වුණා ජනාධිපතිවරණයෙන් එම පක්ෂය ජයග්‍රහණය කිරීමෙන් පසු මෙම දේශපාලඥයාට කිසියම් පදවියක් ලැබෙන බවටද ආරංචියක් පැතිර ගියා මේ අතර එක් දිනක් මෙම දේශපාලඥයාගේ තරුණ පිරිසට පණිවිඩයක් ලැබුණා ඒ එතුමාගේ කාර්යාලයට යන ලෙසයි ෂුවර් එකටම පාටියක් වෙන්න ඇති කාර්යාලයට එන්න කිව්වට ටෝමේ කොහේ හරි හෝටලයක තමයි පාටිය ඇත්තේ ඒ නිසා අපි හොඳට ඇදගෙන යමු තරුණ පිරිස කතා කරගත්තා ඒ අනුව නියමිත දිනයේ මංගල උත්සවයකට යන අයුරින් හොඳට ඇඳ පැළඳගෙන එක් තරුණයෙකු සතු වාහනයෙන්ම ඔහු දේශපාලඥයාගේ කාර්යාලයට ගියා ඔවුන්ගේ ගමන ගැන ගමේ තව පිරිසක් විමසූ විට ඔවුන් කියා සිටියේ බොසාගේ පාටියකට යන බවයි කාර්යාලයට ගිය පසු තරුණ පිරිස සිනහමසු මුහුණින් ඉතා සුහදව පිළිගත් අතර තවත් පිරිසක් විවිධ ප්‍රදේශවලින් පැමිණ සිටින අයුරු දැකගත හැකි වුණා පණිවිඩය ලැබූ සියලුම පිරිස් පැමිණීමෙන් පසු දේශපාලඥයා ඔවුන් නමතා කියා සිටියේ නවනායකයාගේ සංකල්පයකට අනුව නගර සියල්ලම පිරිසිදුව තබා ගැනීමට කටයුතු කරන බවයි ඒ නිසා අපද සියල්ලෝම සමග නගරයට ගොස් එහි ඇති දැන්වීම් පෝස්ටර් ගලපා තමා නගරය පිරිසිදු කරමු යයි ඔහු යෝජනා කළා එම යෝජනාවට අනුව සියලුම දෙනා නගරයට ගොස් නගරයේ පෝස්ටර් ගලපා තමමින් නගරය පිරිසිදු කරද්දී මේ කණ්ඩායමේ එක් තරුණයෙකු අනෙකාට කීවේ ගමේ කවුරුවත් අදට ඔමෙ නාවොත් හොඳයි ආවොත් එහෙම අපේ කාඩ් කුඩු යනුවෙනි පසුව මේ ගැන දැනගත් ගමේ කිහිප දෙනෙකු අර තරුණයන්ගෙන් කොහොමද එදා පාටිය කියා විමසන විට ඔවුන්ගෙන් ලුණු ඇඹුල් ඇතිව ආගන්න බව කියති.